ඔබ මොකද්ද දැන් ඉදිරිපත් කරන්න යන්නේ? මං පටාචාරාගේ චරිතය කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක මොකද්ද මුලින්ම අපිට පෙන්නන්නේ? ස්වාමියා මැරිච්ච අවස්ථාව. හොඳයි අපි බලමු. බුදු අම්මෝ මගේ ස්වාමියා. අයියෝ මාව දාලා ගියානේ. ඇති නේද ඒක? ඒක ඇති. දරුවෝ දෙන්න නැති වෙච්ච අවස්ථාව. ආ ඒක නේද ඊළඟ. අයියෝ මගේ දරුවෝ දෙන්න කවුරුත් නැද්ද? මගේ දරුවෝ දෙන්න යනවනේ අර ගහගෙන දන්නේ නැද්ද කවුරුත් නැද්ද අනේ බේරගන්න. අයියෝ. ඒක ඇති නේද? ඒ දරුවෝ දෙන්න ඒක. ඇති ඇති. දැන් ඉවරයි නේද? ඉවරයි. ඇයි අම්මයි තාත්තයි නැති වෙච්ච අවස්ථාව? අයියෝ මගේ අම්මා. අයියෝ මගේ තාත්තා මට දැන් දෙන්නගෙන් එක්කෙනෙක්වත්.